මොකද ඒ වෙලා තියෙන්නේ? ඈ කොහොම ගන්න එළියට බලන්න. ඔහොම ඉන්න බලන්න ඔහොම අල්ලන්නේ. හ්ම් හිමින් සැරේ අරින් බලන්න. අරින්න බෑ. බැහැද? ඉන්නකෝ බලන්න. මොනවද? ඕ කවුද ඒ වෙලා තියෙන්නේ? රසයිද? ඈ කවුද? චූටි නෑන්ද ඒ වෙලා තියෙන්නේ? චූටි නෑන්ද? මේ කාටද? ඈ? කොළ පාට නෑ නෑ මේක කාටද? බබාට. ආසයිද? ඒ රසයිද? ෂා thank you කියන්න. ඒ චූටි නෑන්දට කියන්න thank you කියලා. Thank you. මේ ඉතින් අක්කටත් තියමු. ඔක්කොම කන්න එපා අක්ක පාවුනේ. ආ අක්කා එනවා. ආ නෑ අක්කා එන්නේ නෑ. අක්කා ආවම කමු නේද පුතේ? අක්කා පාවුනේ. හොඳේ? ඔව් අක්කා පාවු අපි අක්කටත් තියමු. අක්කා හා පුතා එකක් ගත්තා. ඔව් අම්මටත් තියමු. අපි මේක දැන් වහලා අක්කා ආවහම කමු හොඳේ? යෝ ඉතින් බබාටත් තියන්න ඕන. බබාටත් තියන්න ඕන අක්කටත් තියන්න ඕන. අක්කා පාවුනේ අපි අක්කටත් තියමු හොඳේ? අපිට තාත්තටත් තියන්න ඕන. ඔව්. අම්මටත් අපිට මම්මටත් තියන්න ඕන. ඒකනේ. ඔව්. හා අපි වහලා තියමු දැන්. දරුවටත් තියන්න ඕන. දරුවටත් තියමු හොඳේ. දරුවටත් තියමු. හා එහෙනම් චූටි නැන්දට thank you කියා. Thank you. බයි කියා. Bye.